ආයුබෝවන් කියලා පිළිගන්න හැමදෙනාම. ඉතින් විකුණන්න ගෙන ආපු තවත් බයික් එකක විස්තර තමයි ගෙනාවේ. ඉතින් මේක නම් ඇවිල්ලා සෙකන්ඩ් ඕනර් බයික් එකක්. ඒ කියන්නේ දෙවෙනි අයිතිකරු යටතේ තියෙන බයික් එකක්. ඉතින් මේ බයික් එකේ ලියාපදිංචි වර්ෂය නම් 2007. ඉතින් අයිතිකරු නම් අපිට කිව්වේ මේ බයික් එකේ මේ වෙනකොට 63000ක් වගේ දුවලා තියෙනවා කියලා. ඒ කියන්නේ මයිලේජ් එක 63000ක් කියලා තමයි කිව්වේ. ඉතින් මේ බයික් එක නම් තියෙන්නේ තංගල්ල. ඉතින් මිල නම් කිව්වේ මේ බයික් එකේ 1,60,000ක් කියලා තමයි කිව්වේ. ඉතින් මේ බයික් එකේ වැඩි විස්තර සහ මිල ගණන් සාකච්ඡා කරගන්න අවශ්‍ය නම් මං අයිතිකරුගේ හොට්ලයින් නම්බර් එක දාන්නම්. ඉතින් මේ නම්බර් එකට කතා කරලා වැඩි විස්තර ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් නම්බර් එක නම් 076 562 79 39. ඉතින් මේ නම්බර් එකට කතා කරලා වැඩි විස්තර ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම විකුණන්න තියෙන වාහන ඔයගොල්ලන් Tri Motors YouTube channel එක හරහා නොමිලේ දැන්වීම් පළ කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ වාහනේ ෆොටෝස් හරි වීඩියෝස් හරි තියෙනවා නම් අපේ WhatsApp අංකයට එවන්න. ඉතින් නම්බර් එක නම් 073 866 320. ඉතින් මීට අමතරව අපිට වාහනේ විස්තර අවශ්‍ය වෙනවා. වාහනේ මයිලේජ් එක, ලියාපදිංචි අවුරුද්ද, වාහනේ මිල, අයිතිකරුවන් ගණන කීයද සහ වාහනේ තිබෙන ප්‍රදේශය. ඉතින් මේ විස්තර ටික අපිට එවුවා නම් ඔයගොල්ලන්ට නොමිලේ දැන්වීම් පළ කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මතක ඇතුව Rai Motors YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට අපි ඉස්සරහට වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එකක් එනවා. එහෙනම් නැවත තවත් අලුත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.